මොනවා? හොරෙක්? දෙන්නම් අද ඕකට. ෂේප් එක ගිහිල්ලා කෙලින්න ඕනේ. මැරෙන්න ගහනවා අද නම් ඕකට. අයියෝ මූ මැරිලාද කොහෙද? ෂේප් එකේ ඉස්සරහා කැලේට ගිහින් දාන්න ඕනේ. මේක හරියන්නේ නෑ. මම අදම යනවා මහත්තයා ගාවට. වාහනයක සද්දයකුත් ඇහෙනවා. ඒත් දන්නේ නෑ කවුරු අර මොකෙන්ද අර ත්‍රීවීල් එක එන්නේ අඩ නම්. මොකද කොල්ලෝ කරදරේ? හොරු නාසේ බලන්නකෝ අපේ ගෙදර මං අපේ ගෙදරට හොරෙක් ඇවිල්ලා මං බෝල් එකකින් ගහලා මැරුණා. දැන් මට හීනෙන් පේනවා භූත කරනවා එක. ගෙදර හැමතැනම. මොකද මේකට කරන්නේ? ලෑස්ති යන්කෝ කොල්ලෝ වැඩේට. ඊට පස්සේ මං ඕවනා කරන බඩු ටික කියන්න උඹ මට ඌ ටික ගෙනත් දියක්කෝ. හරි කොල්ලෝ මං ඕක කරලා දෙන්නම්. ඔයට වැඩිය දේවල් මං කරලා තියෙනවා. හරි ගුණ වහන්සේ කමක් නෑ. මේ කීයක් වුණා කමක් නෑ මට මේ ටික කරලා දෙන්න. මොනවද ඕනි කියලා මට ලියා දෙන්න ගුණ වහන්සේ. මට එපා වෙලා ඉන්නේ ගුණ වහන්සේ. දැන් දවස් දෙකක් තුනක් තිස්සේ මට පේනවා ඕක. මේ මෙතන තමා ගුණ වහන්සේ හැදුවේ. මෙතන කමක් නැද්ද? කමක් නෑ කොළුවෝ කමක් නෑ. පුතා හරි මට දිෂ්ටි වෙලා තියෙන ඉඳලා හරි අම්මා දෙයිය පාලා දැන් ආලා මං තිබුණා දෙවියන් මරලා මාමා මහස් මගේ අම්මා දෙව්මෑණි පුතා යකාගේ නම සෝමපාල නේද යකා මගේ අම්මා දෙවලා උඹ ද ගුරා මං ද ගුරා පුතා. සෝරි ගුරුන් වහන්සේ නේ ගුරා. මං අහන දේට විතරක් උත්තර දියන්. හරි. මම මෑණියෝ අම්මා දේව පාර්තා පාර්තා මන ඒල බල ඔය මොකද? සමා වෙන්න. ගනි. ජීවන් කරනම් මර අම්මා මයි අම්මා දේවමෑණි ඔව් මම අම්මා දේවමෑණි ඔව් යන්ත්‍ර පුත්‍ර උඹ පුත්‍රයෝ දෙන්නෙක් ඉන්නව නේද පුතා? මයි පුතා පුත්‍රයෝ දෙන්නෙක් ඉන්නව නේද? ඒක මං දන්නේ නෑ බං. ආ සෝරි ගුරුන් වහන්සේ. මං කියන දේ විතරක් මගේ අම්මා දේවමෑණි ගුරු වහන්සේ. ඔව් උන් ඔක්කොම හැඳි ගෑවිලා යන්න අපි හොඳ වැඩක් කරමු. ඕ රගඩ මට ඌව නැති කරන්න ඕනේ. හරි ඉතින්. භූතයාව. හරි, මේ නැති කරමු. බෝතලේ ගෙනාව ඒකට දාන්න ඕනේ. ඕ රගඩ පරිසමන ආජින් ෂෝ ෂෝ ඔන්න යා අම් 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 අනේ මේ රෙන්න නැතුව හිටපන්. මගේ පුතා මගේ අම්මා මැරිය දේව මැරි ඕ මැරි අම්මෝ ජබා රා ගුරුන් වහන්සේ වීල් එක නගින්නකෝ එක යන්නම් දැම්ම. ගෙදරට. හරි අද දෙන්න යකාට. කාමරේක ඉන්නේ යකා. යාට යන්න පුළුවන් මේ ගුරුන් වහන්සේ. හරි පුතා හරි ළඟයිද පුතා ළඟයිද ළඟයිද පුතා මට කියන්නකෝ පුතා. මට ටිකක් දුරයි. පුතා ළඟයිද? අයියෝ මේක මාව එක්කන් යනවා එක්කන් යනවා තව ළඟයිද පුතා? තව දුරයි යකෝ කටහන් හිටපන්කෝ. ඇවුල. අනේ සමා වෙන්න. ගුරුන් වහන්සේට කතා කරන විදියක් තියෙනවා. ගුරුන් වහන්සේ ගුරුන් වහන්සේ ආවා. හම්බේ. ගුරුන් වහන්සේ බහිමු. හරි. පුතා ඔන්න මං පොඩ්ඩක් මතුරු මතුරු එන්න පුතා. ගුරුන් වහන්සේ මේකේ තමයි ඉන්නේ යකා. යකෝ නොය වෙච්ච ඉඳීද බං මේකට බලපන්කෝ පාළු කළු වරයිද මේක. කමක් නෑ මං එලවලා දෙන්නම්. අර ඒ මෙන්න ආ සු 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 මේ මෙතන ඉන්න පුතා. සු අනේ මාව දාන්න එපා. අනේ මට පළ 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 අනේ නවත්තන්න ඕක..